දූෂණය වංචාව නාස්තිය අක්‍රමිකතා සහ අකාර්යක්ෂමතාවය ගැන රටට ඇත්ත කියන ටෙලිවිෂන් ටෙලිවැකිය දැන් අද ලියන්නේ 567 වෙනි ටෙලිවැකිය. ඔබ දන්නවා අපේ ටෙලිවැකියේ අරමුණ කුමක්ද කියලා නේද? වදින තැනකට වැදේවා, රිදෙන තැනකට රිදේවා, වැදී රිදී හෝ හැදේවා කියන එක තමයි අපේ අරමුණ. නමුත් ඒ එක්කම මේ රට තුළ අපට ඇති අත්දැකීම තමයි, ඉතින් එහෙම මේ වැදිලා රිදිලා හැදෙන මිනිස්සු හරිම ටික දෙනයි ඉන්නේ. හොඳේ ඉතාම අඩුයි එහෙම හැදෙන මිනිස්සු. ඒකනේ මොනතරම් දූෂණ වංචා හොරකම් පෙන්නුවත් හැදෙන්නේ නැත්තේ නේද? දැන් මේ දවස්වල දේශපාලනඥින්ගේ අතේ පැලවෙන ගල්බුරු. අතේ පැලවෙන ගල්බුරු අපි අහමින් ඉන්නවා. ලෝකේ තියෙන ජනප්‍රියම සුරංගනා කතා පරාදයි නේද? ලොකු ප්‍රසිද්ධ හාන්ස් ක්‍රිස්ටියන් ඇන්ඩර්සන් අපේ දේශපාලන සුරංගනා කතාවලට දැන් පරාද වෙලා අහවරයි. හරිද? ඒ වගේමයි ජෝසප් ජාකොබ්ස් ලියු ජැක් සහ මායා බෝන්චි වැලට වඩා හෙන මායාවල් කතා එක දිගට හරහට ඇහෙනවා දැන්. හොඳේ චාල්ස්ගේ සින්ඩ්‍රෙල්ලා වගේම ස්ලීපින් බියුටිත් අපේ වේදිකා මත දැන් පරාද වෙලා ඉවරයි. ඒ තරමට හරිම ලස්සන සුරංගනා කතා ඇහෙන කාලයක් මේක නේද? ආ මේක ලංකා ඉතිහාසයේ සෑම මැතිවරණයකදීම දක්නට ලැබුණු තත්ත්වයක්. හොඳේ අය අලුත් දෙයක් නෙමේ. අපේ මැතිවරණ සමයන්හිදී මැතිවරණ වේදිකාවලින් ඇහෙන මේ සුරංගනා කතා එකතු කරලා ලස්සන පොත් ටිකක් මුද්‍රණය කළා නම් ඈ අපට ලෝකේ හොඳම සුරංගනා කතා අතරට හරිම ලේසියෙන් යන්න තිබුණා. හරිය ඇත්තටම අපේ රටේ ඔය අල්ලස දූෂණය වංචාව ගැන ඇහෙන කතාත් ඒ වගේ හරිම සුන්දරයි. හරිය ඕ නියම සුරංගනා කතා. ඔව් අප්පා සින්ඩරෙල්ල කතා පරාදයි. හරිය ඔය සමස්ත ලෝකයේම පිළිගැනීම තමයි දූෂණය ඉහළ මට්ටමක තියෙන රටවලට සංවර්ධන ඉලක්ක අත්කරගන්ට බෑ කියන එක. දූෂණය ඉහළ නම් සංවර්ධන ඉලක්ක කරා යන්ට බෑ කියන එක පරම සත්‍යයක්. හොඳේ එහිලා අපේ රට තරම් මෑත කාලීනව උදාහරණයට ගන්න ඕනේ වෙනත් රටක් ලෝකෙන් හොයන්ට අවශ්‍යතාවයක් නැහැ. හරිද? හොඳටම මේ රට ඇති. ඔය පහුගිය කාලේ ඔය අල්ලස් හෝ දූෂණ විමර්ශනයේ හරිද 2019 දී විතර නඩු 94ක් ගොනු කරලා තිබුණා. ඕම් බලාගන්ටකු තත්ති. හරිද? ටික දවසක් යනකොට 4ක් ඉල්ලාස් කරගත්තා. හරිද? ඊට පස්සේ 20යි 20 දී නඩු 55ක් ගොනු කරලා තියෙනවා. තුනක් ඉල්ලාස් කරගෙන තියෙනවා. හරිය දැන් ඊට පස්සේ 20යි 21 දී නඩු 69ක් විතර දැම්ම. හරිය ඒකෙන් 42ක්ම ආපහු ඉල්ලාස් කරගත්තා. හරිය ඊට පස්සේ 20යි 22 දී නඩු 71ක් ගොනු කරලා තියෙනවා. නඩු 71ක් ඒකෙන් 43ක්ම ආයේ ඉල්ලාස් කරගෙන. හරිද? දැන් මේ නඩු ඉල්ලාස් කරගෙන තියෙන්නේ ඇයි දන්නවද? තාක්ෂණික දුර්වලතා, ටෙක්නිකල් එරර්ස් නිසා. එහෙම නැතු හොරකම් වංචා වෙලා නෑ කියන පදනමේ ඉඳලා හැම නෙමෙයි. හොඳේ ඕ හොරකමත් දූෂණයක් වංචාවක් වෙලා නැත්නම් ඉතින් නේද නඩුකරයක් තියෙන්න බැහැනේ. අහවල් කාරණාවකට එහෙනම් ඉතින් මේ නඩු දාන්න උත්සාහ කරන්නේ නේද? ඒ වගේම තමයි සමහර නඩු නැවත පැනවීමට අදහස් කරන්නේ නෑ කියලා වහලා දාලා තියෙනවා. හරිද? මරු නේද? මේ බොහෝ නඩු දේශපාලන පවුල් වලට සම්බන්ධ ඒවා. දේශපාලනඥින්ට සම්බන්ධ නඩු. එම නැතු ගමේ බණ්ඩයියට මේ හින්නියප්පුහාමිට ඈ එතකොට මේ එතනට එහෙම සම්බන්ධ නඩු එහෙම නෙමෙයි. දේශපාලනඥින්ටයි උන්දලගේ පවුල් වලටයි උන්දලගේ හිතවත් නිලධාරින්ටයි සම්බන්ධ ගේ. ඔය නම්ගම් සියල්ලම අපි ගාව තියෙනවා. නමුත් මේ ජනාධිපතිවරණයේ අවස්ථාවේ ඒ නම් ප්‍රසිද්ධියේ සඳහන් කිරීම යුක්තිසහගත නැහැ. මොකද අපි මේ අවස්ථාවේ මේ ටෙලිවැකි ලියන්නේ ජනාධිපතිවරණයේ මාධ්‍ය උපමානවලට ගරු කරමින් ඊට යටත්ව. යම්කිසි නඩුවක නමක් සඳහන් කරපුවම එක්කෝ උන්දා මේ දේශපාලන පවුලක සමාජිකයෙක්, එහෙමත් නැත්නම් අපේක්ෂකයෙක්. හරිද? ඒත් නැත්නම් කවුරුන් හෝ අපේක්ෂකයෙකුට සහය දෙන්න එක්කෝ ඒ පැත්තට පැනලා නැත්නම් මේ පැත්තට පැනලා නැත්නම් අර පැත්තට පැනලා ගිය කෙනෙක්. හරිය
එනිසා අල්ලස්සෝ දූෂණ කමිෂන් සභාවට සම්බන්ධ නඩුවල නම් ලිස්ට් එක මෙවලේ දැන් ඉතින් කතා කරන්න යන්නේ නැහැ. හොඳේ එකක් මතක තියාගන්න. දූෂිතින්ගෙන් පිරුණු රටක් මේක. හොඳම ආසන්නම උදාහරණේ තමයි Express Pearl Never. අපේ මුහුදේ ඇවිල්ලා ගිනි ගත්තා. කන්ටේනර් වලින් රසායනික ද්‍රව්‍ය වෙරළ දක්වා ආවා. ශුද්‍ර ප්ලාස්ටික් අදත් අපේ වෙරළට ගොඩ ගහනවා. කැස් බෑවුන් විතරක් 3000කට වැඩියෙන් මිය ගියා. හරිය වාරකන් වලට අහුවෙලා හැම නෙමෙයි හොඳේ. ඕ මේ විෂ රසායනික ශරීරගත වෙලා දීවර ජීවිත බිඳ වැටුණා. දීවර ජීවිත බිඳ වැටුණා. නමුත් නඩු දාන්නේ කොහේද කියලා හිතාගන්න බැරුව. මේ නැවට විරුද්ධව නඩු දාන්නේ කොහෙද කියලා හිතාගන්න බැරුව මහ කාලයක් කා දැම්මා. හරිද? මේ වෙච්ච හානියට අඩුම ගානේ ඇමරිකානු ඩොලර් බිලියන 10ක් 15ක් විතර අතර වන්දියක් ඉල්ලන්න තිබුණා, ගන්න තිබුණා කියලා තමයි පාරිසරික විශේෂඥයින් වගේම මේ පිළිබඳ දැනුම ඇති අය පුන පුනා කිව්වේ. දැන් අපි IMF එකෙන් ඉල්ලුවේ ණයක්. ඒ ණය ප්‍රමාණය ඇමරිකානු ඩොලර් බිලියන 2.9යි. හරිද? මේකේ වන්දිය විතරක් අරගත්තනම් අවංකව සටන් කරලා දිනාගත්තනම් ඇමරිකානු ඩොලර් බිලියන 10 පැනලා ගන්න තිබුණා. හරිය? නමුත් අද වෙනකන් මොනවද රටට ලැබුණේ? දීවරයෙන් 20,000කට වැඩියෙන් රැකියා හිමි වුණා. සොච්චම් වන්දියක් ගෙවලා වැඩේ ෂේප් කරගත්තා. ඇත්තටම මේ එක්ස්ප්‍රෙස් පර්ල් නැවේ ගනුදෙනුව විනිවිද භාවයෙන් රටට කිව්වේ නෑ. මතක තියාගන්න, මේ හැම එකක් ඇතුළෙම හිතාගන්න බැරි තරම් ගේම් තියෙනවා. මතක තියාගන්න, මේක පුදුම මිනිස්සු ඉන්න අරුම පුදුම රටක් කියලා. හොඳේ, තමන්ගේ මුහුදට ගිනිගන්න තෙල් නැවක් අඬ ගහගෙන වඩාගෙන අරන් ඇවිත් හරි මුළු මුහුදම විනාශ වුණත්, රටම විනාශ වුණත්, තමන්ගේ පොකට්ටුවට ගානක් ලැබෙනවා නම් රටම පාවදෙන දූෂිතයින් ඉන්න රටක් කියලා මේක අමතක කරන්න එපා කියලා අද ටෙලිවැකිය අවසන් කරනවා.